බප මීගමුව කටුනායක මහා විද්‍යාලය කියන්නේ එක සේ වර්ගයේ කුඩා පාසලක්. ළමුන් අඩු ප්‍රමාණයක් ඉන්න පාසලක්. තාමත් අඩු මට්ටමේ පහසුකම් ප්‍රමාණයක් තමයි අපිට තියෙන්නේ. මේ ඇඩොප්ට් ශ්‍රී ලංකා ආයතනය කන්සාර්ට් ශ්‍රී ලංකා පදනම එක්ව ලබා දෙන මේ ව්‍යාපෘතිය ඉතාමත් මහඟු අවස්ථාවක් කියලා තමයි මම දකින්නේ. කුඩා පාසලක් වුණත් අර ළමයින්ට විශේෂයෙන් ගැහැණු ළමයින්ට ඉතින් සනීප ආරක්ෂාව පැත්තෙන් විවිධ ගැටලු තියෙනවානේ. එතකොට ඒවා නිසි පරිදි කරගන්න තිබ්බ වැසිකිළි පද්ධතිය ප්‍රමාණවත්ව තිබ්බේ නෑ. ඒ වගේ තත්ත්වයක් යටතේ මෙම ආයතනය හරහා අපිට ලැබිච්ච මේ ව්‍යාපෘතිය ඉතාමත් අගය කොට සලකනවා. අපිට කිව්වේ අපිට නැවතිලා වැඩ කරන්න ස්ථානයක් ඕනේ කියන එක. එතකොට ටීම් එක ඇවිල්ලා ඒකත් අපි හෝල් එකක් ඇරේන්ජ් කරලා දුන්නා. ඊට පස්සේ ඇත්තටම කියන්න ඕන කිසිම බාධාවක් නොවන විදිහට ඉතාමත් අලංකාර ලෙස මේ වැඩේ අපිට නිම කරලා දුන්නා. අපිට ආපු ව්‍යාපෘති ඔය විවිධ නවීකරණ කටයුතු වලදී සමහරවිට ඉස්කෝලේට බාධා වෙච්ච අවස්ථා තිබ්බා ගොඩක්. නමුත් මේ අවස්ථාවේ විශේෂයෙන් මතක් කරගන්න ඕන මේ හිටපු අයගෙන්වත් කිසිම කරදරයක් අපිට තිබ්බේ නෑ. ඇත්තටම ඇවිල්ලා මේ අන්තිමේට කිව්වේ මිස් අපි ප්‍රොජෙක්ට් එක කරලා ඉවරයි. අපිට මේක එක බාර දීලා යන්න ඕන. මොකද්ද කරන්න ඕන කියන එක තමයි අන්තිම වශයෙන් මම දැනගත්තේ. ඉතින් මේ අවස්ථාව අපිට ලබා දුන්නේ ගැන ඔබතුමන්ලාට ඉතාමත් බෙහෙවින් ස්තුති වෙනවා. ඒ වගේම ඔබලාට සුබ අනාගතයක්.